Sri Lanka TV Daily News. අයිබෝවන් ගෙවුණු පැය කිහිපේ ඕස්ට්‍රේලියාව විසින් වැදගත් උණුසුම් තොරතුරු සමගින් Sri Lanka TV දවසේ පුවත් ප්‍රකාශය Australia Today. Travel Shine, Loki, Onam Ratikata, Australia Vin Saha, Sri Lanka Vin, Aduba Milata, Air Tickets Ganda, Amatanda, Binduai Tunai, Asu Hatai, Pandahas Harasia. No more tax issues if you have the accounting wizard with you. Wizard Accounting, Unit 7, Number 49, Douglas Street, Noble Park. Rosary Valata Donaro. Onaro Foods, Obat Adama Pavinenda, Australia-ve Sri Lankika Supervillain Cell Jali Pramukhya, Onaro Foods. Australia-ve Mullama Suriku Madhyasthana Walin, Pramanavat Poshanayak Laba Ganeemata Kuda Daruwan Apoyasath Wana Bawa Parikshana Walin Heliwa Thibenawa. E Anuwa Kuda Daruwan Mullama-ve Madhyasthana Wala Kusaginnen Pelna Bawat, Ahara Pramithiyenta Nogalapena Ahara Laba Deema Saha ලමාරක්ෂක සේවකින් ඔවුන්ගේම ආහාර දරුවන්ට ලබා දෙන බවයි වාර්තා වන්නේ. මේ හේතුවෙන් මුල්ලමාවේ මධ්‍යස්ථාන සඳහා තත් ප්‍රමිතීන් ප්‍රසංස්කරණය කරන ලෙස විවිධ පාර්ශ්ව රජයෙන් ඉල්ලීමක්ද කර තිබෙනවා. ළමුන්ගේ උපතේ සිට පළමු වසර පහ තුළ නිසි පෝෂණය අත්‍යවශ්‍ය වන බැවින් මෙවැනි සිදුවීම් වාර්තා වීමත් සමග මෙරට දරුවන්ගේ සෞඛ්‍යයට තර්ජනයක් වන බවයි එම වාර්තාව පෙන්වා දෙන්නේ. ඇතැම් ළමුන් වයස අවුරුදු 5 තෙක් අවම වශයෙන් පැය 10000 කෝ දිවාසරුකු මධ්‍යස්ථාන යටතේ සිටින අතර මෙලෙස ආහාර ප්‍රමිතීන්ට නොගැලපෙන ආහාර අනුභව කිරීම දීර්ඝකාලීන ගැටලු ඇති කරන බව ළමා වෛද්‍ය විශේෂඥයන් පවසනවා. ඕස්ට්‍රේලියාවේ මුල් ළමාවි අධ්‍යාපන සහ රැකවරණාංශයේ ආහාර සහ පෝෂණ ගුණාත්මකභාවය පිළිබඳ විමර්ශනය කරන මහාචාර්ය තෝච් පෙන්වා දෙන්නේ මේ පිළිබඳව නිසි නියාමන වැඩපිළිවෙලක අවශ්‍යතාවක් මතුව ඇති බවයි. විශේෂයෙන් මෙම තත්ත්වයට ග්‍රාමීය ප්‍රදේශ තුළ බහුලව සිදුවන බවද හඳුනාගෙන තිබෙනවා. කුලිනිවාස අර්බුදයේ හේතුවෙන් මහමග රැඳී සිටින ඕස්ට්‍රේලියානුවන් ගණන ඉහළ ගොස් තිබෙනවා. නිවාස උපකාර පතා ලැබෙන ඉල්ලුම්පත්ව සංඛ්‍යාවද රට පුරා ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. විශේෂයෙන් රැකියාවක් පැවතියද නිවසක් නොමැතිව පීඩා විඳින ඕස්ට්‍රේලියානුවන්ගේ සංඛ්‍යාව 20%කින් ඉහළ ගොස් ඇති බව සඳහන්. සිඩ්නි නගරය හා තදාසන්න ප්‍රදේශාශ්‍රිතව මිල ගණන් දැරිය නොහැකි මට්ටමින් ඉහළ යාමත් සමග සිඩ්නි වැසියන් දැඩි පීඩාවට පත්ව තිබෙනවා. නිවාස නොමැතිකම පිළිබඳ පසුගිය දෙසැම්බර් මාස සිදු කළ සමීක්ෂණයකදී හෙළිව ඇත්තේ නිවාස ගැටලුව ආර්ථිකයට පමණක් නොව ගෘහස් හිංසනයේ දක්වාද ව්‍යාප්ත වී ඇති බවයි. මේ අතර නිවාස නොමැතිව ආධාර සේවාවලින් උපකාර ලබන පුද්ගලින්ගේ සංඛ්‍යාව ඉහළ ගියක් සිඩ්නි නගරයේ වාර්තා වන බව අනාවරණය වී තිබෙනවා. ඉදිරි මාස 18ක කාල සීමාව තුළ මෙම තත්ත්වය පාලනය කිරීම සඳහා රජය සාධනීය ලෙස බැඳියත් වනු ඇතැයි ඕස්ට්‍රේලියානු නිවාස සැපයුම් පුණ්‍ය ආයතනයේ විශ්වාසය පළ කරනවා. මදුරුවන්ගෙන් බෝවන වෛරස ආසාදනයේ හේතුවෙන් ක්විස්සන් වැසියන්ට අනතුරු ඇගවීමක් නිකුත් කර තිබෙනවා. ඕස්ට්‍රේලියාවලස නම් කරන මෙම වෛරසය මදුරුවන් මගින් ආසාදනය වන අතර ක්විස්සන් නගරයේ සෑම ප්‍රදේශයක්ම අවදානම් සහිත බවයි දැක්වෙන්නේ. ප්‍රදේශයේ අවටින් ලබාගත් ජල සාම්පල් නිරීක්ෂණය කිරීමේදී තහවුරු වී ඇත්තේ අවදානම් මදුරු විශේෂය සීග්‍රයෙන් සමාජය පුරා පැතිර ගොස් ඇති බවයි. රොස් රිවර් උණරෝගී ආසාදිතයින් 3000ක් පමණ මේ වන විට ක්විස්සන් ප්‍රාන්තයෙන් හමු වී ඇති අතර මෙම තත්ත්වය තවදුරටත් ව්‍යාප්ත වනු ඇතැයි සෞඛ්‍ය අංශ අනතුරු අඟවා තිබෙනවා. මදුරුවන් නිවසේ අවට සහ ගෙවත්තේ ඕනෑම ස්ථානයක රැඳී සිටීමට ඉඩ ප්‍රස්ථාව ඇති අතර නිවසේ හා ඒ අවට පරිසර පිරිසිදුව තබා ගන්නා ලෙසයි වැඩිදුරටත් උපදෙස් ලබා දී ඇත්තේ. අධික තෙහෙට්ටුව මාංශපේශී වේදනාව හිසරදිය සහ උණ රොස් රිවර් රෝගයේ ලක්ෂණයක් වන අතර එවැනි ලක්ෂණ මතුවන්නේ නම් හැකි ඉක්මනින් වෛද්‍ය ප්‍රතිකාර වෙත යොමු වන්නයි සෞඛ්‍ය අංශ උපදෙස් ලබා දී තිබෙනවා. මෙම රෝග ආසාදනයේ බරපතල තත්ත්වයක් නොවුවද රෝගයේ වැළඳ පූර්ණ සුවය සඳහා මාස 3-6 අතර කාලයක් ගතවන බවයි වාර්තා වන්නේ. නිවාස අර්බුදය සමග ඉදිරියේදී සිඩ්නි නගරයේ මුණුපුරු මිනිපිරියන්ගෙන් තොර කලාපයක් වනුවතැයි නව වාර්තාවකින් අනාවරණය වී තිබෙනවා. නිව සවුත් වෙල්ස් පලදායිතා කොමිෂන් සභාව නිකුත් කළ වාර්තාවකට අනුව පෙනී යන්නේ සිඩ්නි නගරයේ වසරකට ඒ ජනගානයෙන් වයස අවුරුදු 30-40 අතර පුද්ගලයින් 7000ක් නගරයට අහිමි වන බවයි. මේ හේතුවෙන් සිඩ්නි නගරයකට දෙගුණයක මිනිසුන් අහිමි වන බවයි එම වාර්තා පෙන්වා දෙන්නේ. නිවාස සැපයුම් ඉල්ලුමට සරලන පරිදි පවත්වාගෙන යාමට නොහැකි වීම, දැරිය හැකි මිල ගණන් යටතේ නිවාස සොයා ගැනීමට නොහැකි වීම යන හේතු සාධක පදනම්ව මෙම තත්ත්වය තවදුරටත් උග්‍ර වනු ඇති බවයි වාර්තා වන්නේ. නිව සවුත් වෙල්ස් ප්‍රාන්තයේ පවතින නිවාස ඉල්ලුම සපුරාලීම සඳහා 2041 වන විට නිවාස ලක්ෂ 9ක් පමණ ඉදිකිරීමට අවශ්‍ය වන බවයි අස්තමේන්තු ගත කර ඇත්තේ. පලදායිතා කොමිෂම සඳහන් කළේ මෙම තත්ත්වය තවදුරටත් පවතින්නේ නම් සිඩ්නි නගරයේ මුණුපුරන් නොමැති නගරය ලෙස ප්‍රසිද්ධියට පත්වනු ඇති බවයි.
පශ්චාත් ප්‍රසව මානසික අවපීඩනයෙන් පෙළෙන කාන්තාවක් තම මාස 3ක් වයසට බිනිදා පිහියෙන් එන ඝාතනය කිරීමේ පුවතක් ඕස්ට්‍රේලියාවේ ඉප්ස්විච් ප්‍රදේශයෙන් වාර්තා වනවා. වෛද්‍ය වාර්තා අනුව පෙනී ගියේ ඇය බරපතල පශ්චාත් ප්‍රසව මානසික අවපීඩනයෙන් පසුව ඇති බවයි. මෙලෙස තම බිනිදා ඝාතනය කිරීමට අදාළව චෝදනා ලැබුවේ ස්ට්‍රිප් 26 වැනි කාන්තාවක්. මෙම ඝාතනය පසුගිය සෙනසුරාදා දාලියුම සිදු ඇති අතර ඇය සම්බන්ධ නීතිමය කටයුතු ස්ට්‍රිච් මහාධිකරණය විසින් සිදු කරනු ඇති. හදිසියේ මුතු මංශයේ ලද තොරතුරකට අනුව ගිලන් රථ සේවා සිද්ධි වූ ස්ථානයට ගොස් ඇති අතර බිලින්දා රෝහල්ගත කිරීමට පෙර අවශ්‍ය මූලික ප්‍රතිකාර ලබා දුන්නද බිලින්දා ඒ වන විටත් බරපතල තුවාල ලැබ මියගොස් ඇති බවයි වාර්තා වන්නේ. සැක්කාරමව අත්තරංගුවේදී මනෝවෛද්‍යවරයෙකු හමු වූ බවත් ඇය පශ්චාත් ප්‍රසව මානසික අවපීඩනයෙන් පෙළෙන බවත් වෛද්‍යවරුන් නිර්දේශ කර තිබුණා. සිද්ධිය සම්බන්ධයෙන් මාර්තු පළවනදා සැක්කාර කාන්තාව නැවතත් ඉප්ස්විච් මහාධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. කොන්ටාස් ගුවන් සමාගම දින තුනක වර්ජනයක් ආරම්භ කිරීමට පියවරගෙන තිබෙනවා. ඒ හේතුවෙන් ගුවන් මගින් දහස් ගණනකට ඉන් බලපෑම් සිදුවන බවයි වාර්තා වන්නේ. එම වෘත්තීය ක්‍රියාමාර්ගය හෙට සිට දින තුනක් පුරා ක්‍රියාත්මක වනු ඇති. වැටුප් සංශෝධන ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් කොන්ටාස් ගුවන් නියමුවන්ගේ සම්මේලනය මෙලෙස වෘත්තීය ක්‍රියාමාර්ග වෙත අවතීර්ණ වී තිබෙනවා. පාලන අධිකාරී සමග පැවති සාකච්ඡා සාර්ථක වීම හේතුවෙන් මෙලෙස වෘත්තීය ක්‍රියාමාර්ග වෙත අවතීර්ණ වූ බවයි එම සම්මේලනය සඳහන් කළේ. ගුවන් නියමුවන් රාජකාරී වලින් ඉවත්වීමත් සමග ගුවන් ගමන් වාර 35ක් පමණ අවලංගු වන බවයි වාර්තා වන්නේ. බලපෑමට ලක් වූ පාරිභෝගිකයන් හට ඔවුන්ගේ ගුවන් ගමන් සඳහා ගාස්තු රහිත වෙනස්කම් හෝ මුදල් ආපසු ඉල්ලා සිටීමටද හැකි බවත් ගුවන් සමාගම දන්වා තිබෙනවා. මේ අතර මේ දිනවල ඔස්ට්‍රේලියාවේ ප්‍රධාන ගුවන් තුරුපල පරිශ්‍ර ආශ්‍රිත ගුවන් ගමන් ප්‍රමාද වීම හේතුවෙන් මගින් බ්‍රසක් අපහසුතාවයට පත්ව තිබෙති. එම්පූතත් සමගින් අද නිමිත දවසේ පුවත් එකතු නිමාවට පත්වනවා. හෙට දිනේදීත් ඔස්ට්‍රේලියාව වෙනසුම් පුවත් රැගෙන රාත්‍රී 8ට අපි මුණ ගැසෙමු. මේ ඔස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකික උපත දිනපතාම් ප්‍රවෘත්ති ගෙනෙන එකම පුවත් ප්‍රකාශය. ඔස්ලංකා ටීවී ඔස්ට්‍රේලියා ටුඩේ. ඔබට සුබ රාත්‍රියක්. ට්‍රැවල් ෂයින් ලෝකයේ ඕනෑම රටකට ඕස්ට්‍රේලියාවෙන් සහ ශ්‍රී ලංකාවෙන් අඩුම මිලට එයා ටිකට්ස් ගන්න අමතන්න 083-8787-5400. රොසරි වලට දොනාරෝ හැම තැනකම ඔනාරෝ. ඔනාරෝ ෆුඩ්ස් ඔබත් අදම පැමිණෙන්න ඕස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකික සුපිරි වෙළඳසැල් ජාලයේ ප්‍රමුඛයා ඔනාරෝ ෆුඩ්ස්. No more tax issues if you have the accounting wizard with you. Wizard Accounting, Unit 7, Number 49, Douglas Street, Noble Park. Sri Lanka TV Daily News. Obavita Gina Avi.